අපි අද හදන්නේ බඩේරිඟු මාළුවක්. බඩේරිඟු මාළුව එක එක පැතිවල එක එක විදිහට හදනවා ඇති. මම අද හදන්නේ අනුරාධපුරයේ පැත්තේ හදන විදිහට. අපිට මේකට ඕන කරනවා මම මේ බඩේරිඟු කරල් දෙකක් අරන් තියෙන්නේ. අපේ ගෙදර පොඩි ප්‍රමාණයක් ඉන්න නිසා බඩේරිඟු කරල් දෙකයි. මේ පොල් බෑවක කිරි උකු කිරි ගන්න ඕනේ. කහ කුඩු සල්පයක්, උල්හල් ඇට කිහිපයක්, අබ තේ හැඳි භාගයක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර ලුණු අවශ්‍ය පමණට, කරපිංචි ඉති දෙක තුනක්, රතු ලුණු ගෙඩි 6-7ක් මේ කපාගෙන තියෙනවා. සුදු ලුණු බික් 3-4ක් තියෙනවා. අමු මිරිස් කරල් 4ක් තියෙනවා. අපි දැන් මේක මුලින්ම බඩේරිඟු ටික කපා ගන්න ඕනේ. අපි බඩේරිඟු ටික කපා ගමු. දැන් මේ බඩේරිඟු ටික බෙන්ඩරේට දාගත්තා. වතුර චුට්ටක් එකතු කරලා පොල් කිරි තියෙනවනේ වතුර චුට්ටක් එකතු කරලා හොඳින් බ්ලෙන්ඩ් කරගමු මේක. අපි දැන් මේ ටික පෙරාගම මේ විදිහට මේ විදිහට උඳු වලිනුත් හදනවා. මේ බඩේරිඟු කරලේ පිටපැත්තේ තියෙන මේ පොත්ත වගේ ලැමිනේට් එක වගේ පොත්තක් තියෙනවනේ. ඒ පොත්ත එහෙම ඉතුරු වෙනවා මේකේ. ඔන්න දැන් අපි මිරිකගෙන ඉවරයි. දැන් අපි වලදක් ලිපේ තියාගත්ත හොඳට රත් වෙන්න. රත් වුණාට පස්සේ දාන්න ඕනේ අබ චුට්ටක්. අබ තේ හැන්දක් විතර දාන්න. ඔන්නම දැන් මේක රත් වෙනකොට තාම රත් වෙලා නැහැ. රත් වෙනකොට හැන්දෙන් මේ පැත්තෙන් හොඳට පොඩි කරන්න ඕනේ. මේක තෙල් දාලා ඒකට අබ දැම්මත් කමක් නැහැ. මේ විදිහට වඩා රසවත් කියලා හිතෙනවා. තාම දැන් ඇතුලේ හොඳට රත් වෙලා තියෙන්නේ. මේ පේනවනේ අබ ටික හොඳට පුපුරනම හැන්දෙන් පොඩි කරනකොට කහ පාටට පේනවනේ. හැම අබටයක්ම හොඳට පොඩි වෙන්න පොඩි කරගන්න.
මේක මාළුව උයලා මේ විදිහට පොඩි කරලා උඩට මාළුවේ උඩට ඉස්සහම රසවත්. ඊට පස්සේ තෙල් පොඩ්ඩක් දාගන්න. ඒ තෙල් එකටම උළුහල් ඇට කීපයකුත් දාගන්න. ඊට පස්සේ අපේ ඉඟුරු සුදු ලුණු ටික ඒකටම රතු ලුණු ටික අමු මිරිස් ටිකක් දානවා. මේ සූරගත්ත කරපිංච ටිකක් දානවා. ඒ ටික පොඩ්ඩක් වෙලා වුණ තැම්බෙන්න තියන්න ඕනේ. දැන් ඒකට මිරිස් කුඩු පොඩ්ඩකුත් දානවා. තේ හැඳි භාගයක් විතර. දාලා කහ කුඩු තේ හැඳි කාලකුත් දානවා. දාලා හොඳට මේක කලවම් කරන්න. ගොඩක් වෙලා කලවම් කරන්න ඕනේ නැහැ මිරිස් කුඩු දාලා. ඊට පස්සේ අපේ බඩේරිඟු ටික දාගන්නවා මේකට. මේ පිටි වගේ යටට එකතු වෙලා තියෙන්නේ මේකේ. ඒක හොඳට සූරලා මෙහෙම දානවා. ඊළඟට අපේ පොල් කිරි මිශ්‍රණය තියෙනවනේ. පොල් කිරි මිශ්‍රණය මේ ඔක්කොම දාන්නේ මේ ඔක්කොම වැඩි. ඒ නිසා පොඩ්ඩක් අපි මෙන්න මෙහෙම එකතු කරගමු. දැන් මේක අතර දැනෙනවා උක්කු ගතිය. හොඳට මේක දැන් රත් වෙන්න තවත් ගොඩක් උක්කු වෙනවා. මේක දැන් හිමින් ගින්දරේ උයා ගන්න ඕනේ. ගින්දර හොඳටම ලිපේ අඩු කරලා හොඳට බඩේරිඟු පිටි ටික අපේ බඩේරිඟු යොෂ තියෙනවනේ. ඒක පිටි ඔයාලට තේරෙනවා. දැන් අර භාජනෙට දාලා තිබ්බහම ඒක වතුර ගතිය උඩට ඇවිල්ලා පිටි ටික යටට ඇවිල්ලායි තිබුණේ. එතකොට දැන් ඇතිලියේ තේ ටිකම වෙනවා. ඒ නිසා හැම නිතරම හැඳි ගන්න ඕනේ. හැඳි ගාලා ඉවර වෙලා තැම්බෙනකොට අතට දැනෙනවා මේක උකු වේගන එනවා. එතකොට අපි මේකට ලුණු දාන්න බැරි වුණා. අපි මේකට ලුණු දානවා අපේ රසයට අනුව. මේ බලන්න දැන් මේ හොඳට ඝනයි මේක ඝන මිශ්‍රණය. මේ විදිහට තමයි මාළුව ඉදලි ඉවර වුණාම තියෙන්නේ. මේක දැන් නිවුනහම තවත් ඝනකම් වෙනවා මේ මිශ්‍රණය. මේ දැන් අපි මේ විදිහට ලිපෙන් බෑවත් තවත් ඝනකම් විදිහට මේක හැදෙනවා නිවෙනකොට. ඔන්න දැන් අපේ මාළුව හදලා ඉවරයි.
අපි දැන් ලිප ඕෆ් කරලා මේක බාගමු. මේ තියෙන්නේ අපි හදාගත්ත බඩේරුඟු මාළුව. ඔයාලත් මේ විදිහට හදාගෙන රස බලන්න. ඔයාලා කැමති නම් දැන් මේක මේ පැහිගෙන අපි දැන් ලිපේ තිබිච්ච මාළුව පැහිගෙන එනකොට බඩේරුඟු ඇට ලපටි ඇට ටිකක් උඩින් ඉහළ කලවම් කරගත්තත් කමකුත් නැහැ. ඒක කැමැත්ත අනුව. ඔයාලත් මේ විදිහට හදලා රස බලලා අපිට පහලින් කමෙන්ට් කරන්න. මතක ඇතුව අපේ channel එක subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.